किस्मत की लकीरों से तेरी मोहब्बत से सांसें मिली है, सदा रहना दिल में करीब होके मिले हो तुम हमको बड़ी नसीबों से चुराने में किस्मत की लकीर। सदा ही रहना तुम मेरे करीब होके चुराया है मैंने किस्मत की लकीरों से, मिले हो तुम हमको बड़ी नसीबों से चुराया है मैंने किस्मत की लकीर। Thank you, coach. Sure. පුතාගේ නම? මගේ නම මනුත් දම්සිත. කොහේ ඉඳලා දාවේ? අලුත්ගමේ ඉඳලා. එතකොට මට ඉස්සෙල්ලාම අහන්න ඕනේ, ඔයා මේ තරම් ලස්සනට මේ ගීතය ගායනා කරන්න ඔයා සංගීතය ඉගෙන ගන්නවා ඇති කියලා මං හිතනවා. Promise. එතකොට ඔයා හින්දි භාෂාවෙන් ගීත ගායනා කරන්න පොඩි කාලේ ඉඳලා පුරුදු වුණාද නැත්නම්? මම මුලින්ම මතක් කරන්න ඕන මගේ අම්මයි අප්පච්චි ඒ දෙනදා මට පුංචි කාලේ ඉඳලම සංගීතය හදාරන්න මා ගොඩක් උනන්දු කරේ. ඒ වගේම දහම්ශ්‍රී මදුසංග පීරිස් මාතා යටතේ මම සංගීතය හදාරනවා. හරි ෂෝක් පුතේ, ඔයා හරිම දක්ෂයි. මොකද මේ ගීතේ ඔයා ගායනා කරපු ඒ වේරියේෂන් එකට තමයි මම හැරුණේ. මොකද මේ ගීතේ මම අහලා තියෙනවා. ඒ ගායනා කරපු විදිහට මට නොහැරි ඉන්න බැරි වුණා. මොකද මට මේ මන්දනේ මගේ ශරීරේ ඒක දැනුණා. මගේ ලෙවලටම ගිහිල්ලා ඒක වා ගායනා කරපු විදිහ දැනුණා. ඉතින් ඒක කොච්ච මං හැරුණා. ඉතින් මට කියන්න තියෙන්නේ එන්න මගේ ටීම් එකට එන්න, මට ඔයාව ඕනේ. මේ දැන් පුතා මේ සතුටු වෙන්න ඕනේ දැන්. ওই සින්දුවේ තියෙනවා මහා අමුතු හැඟුම් ගොඩක්. ඒක හැමෝටම ගයන්න බෑ පුතේ. ඉතින් ඔයා ඒක කරලා පෙන්නවා. ඒ නිසාමම ගොඩාක් හොඳ වේරියේෂන්ස් අරගෙන හරිම ලස්සනට ෆීලිංග්ස් ඇතුව ගායනා කරා. ඉතින් ඔයාලට හොඳ කෝචස්ලා දෙන්නෙක් ලැබිලා තියෙනවා. ඉතින් ඔන්න තෝරගන්න පුළුවන්. මම හිතන්නේ කෝච් ප්‍රදීප් ලැස්තිව ඉන්නවා. ඔව් ඇත්තටම ඔයාගේ වේරියේෂන් එකට මම මෙහෙම ක්ලැප් එකක් දෙන්නම්. අනිත් එක තුල පුතේ මට ඔයාට කියලා දෙන්න දේවල් ටිකක් තියෙනවා සමහර සමහර තැන්වල. හැබැයි ඔයාගේ වේරියේෂන් එකට මම මාරම කැමති වුණා. මම හිතන්නේ කෝච් රේෂත් අපි දෙන්නම ටර්න් උනේ ඒ වීරියේෂන් එකේ තිබ්බ ලස්සනට. මොකද ඒක වා පර්ෆෙක්ට්ලි ගත්ත පුතේ. කියන්නේ කවාලේ ටයිප් එකේ පොඩි වීරියේෂන් එකක් තමයි ඔයා එතනට දැම්මේ. ඉතින් මම ගොඩක් වාසනාවන්තයි පුතේ. මට නේහා කක්කර් ටොනික් කක්කර් මතක් වුණා. ඒ කියන්නේ මම මේ MTV MBC ආයතනයෙන්ම සිරස ආයතනයෙන් මට අවස්ථාවක් ලැබෙනවා සවුත් ඒෂියන් සුපර් ස්ටාර් කියලා 2008 තරගයකට යන්න. ඒකේ නේහා කක්කර් එක්ක මම තරග කරන්න මට අවස්ථාව ලැබෙනවා. ෂා ඒකේ බෙස් රොමැන්ටික් සිංගර් රවුන්ඩ් එකේ ඊරිය සිං කළා. ඉතින් ඒගොල්ලොත් එක්ක සිං කළා මට එක ගන්න පුළුවන්. ඒ මතකයටත් ඔයා මාව ගෙනිච්චා. මමත් ওই ගීතයට ගොඩාක් ආසයි පුතේ. මට ආසයි ඔයත් එක්ක චුට්ටක් ඕක කියන්න. මමත් ආසයි ඔයත් එක්කම අපි තුන්දෙනාම කියන්න ඕනේ මේ සින්දුවේ පොඩි පොඩි. මම ආසයි කොච් ඉරේෂගේ කහන්න මම ගොඩක් ආසයි ඉස්සෙල්ලා. කෝච් උරේෂ කියන්නේ ඕක ඇත්තටම සිං කරන්නේ ගැහණු කෙනෙක් නේ සිං කරන්නේ. කෝච් උරේෂ කියලා කියන්නේ අපේ රටේ ඉන්න අද්විතීය හඬක්
හරිම හැඟුම් බර හඬක්. ඉතින් එයාගේ කහඬ මම ඉස්සෙල්ලා ආසයි. ඊට පස්සේ මං ආසයි ඔයාගේ කහඬ. ආගේ ගායනත් එක්ක අපේ කෝච් රුෂේ ගායනත් අහන්න හම්බුනේ එක ගොඩක් සතුටු දෙයක්. ඒත් එක්ක මම ඔයාට ඔයාගේ අර දාපු වේරියේෂන් එකත් එක්ක පුතේ මට පොඩි දෙයක් ඔයත් එක්ක ඔයාට කියලා දෙන්න සහ පොඩි දෙයක් ඔයත් එක්ක සින් කරන්න අවශ්‍ය වුණා. ඒ පොඩි දෙය අපි කරමු. මට ඔයාල ළඟට ඇවිල්ලා ඒක චුට්ටක් කරන්න හිතෙනවා. රයිට්. ඕකේ. ඔන්න ෆයිට් එක පටන් ගන්න යන්නේ දැන්. මේ වේරියේෂන් එකත් එක්ක මට ආයේ ෆීල් එක मिले तू हमको बड़े नसीबों से ना पुता गत्ते वेरिएशन ने के इवा कीने गत्ते ए वेरिएशन ने कम आप सॉफ्ट सिंग कर लगा अरे मिले तू हमको बड़े नसीबों से तेरा पुते इतने एक तावा टिका कवरे फील कराने पुलो इतने आप इतने तावा चुटचुट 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 वेनस काम करने कराने तो पुलो आप ये कट लाइव की ये नोट की ना लाइव इम्प्रोवाइजेशन किया ला आप इतने तारंगे एक तुले दित एक खालीं प्रैक्टिस करने कराने पुलो आप पुते मामा देंगे लाइव वेड़क की दिए टा पुड़क एक अम रिपीट कर कर पुड़क चुटा पहना ना पुते होंगे राइट आप ये वा මගේ ටීම් එකට ආවත් ඉගෙන ගන්න පුළුවන් නේද? මගේ ටීම් එකට පුතේ එක මගේ ටීම් එකට ආවම පුළුවන්. මම පුතේ වට මාව ඇහෙනවනේ. කෙලින්ම එළවලියක් ගන්න. මොයිදනේ ඇහෙන්නේ නේද? පුතේ වා මන් දිහා බලන්න. ඔයාට මල් ළඟට ආවොත් තමයි ඔක්කොම ටික හොඳටම ගන්න. දැන් අපි අහමුද පුතාගේ මෙහෙම පුතා කැමති වේරියේෂන් වලින් සිං කරපු කෝච්ටද නැත්නම් ලස්සන්ටම කියපු කෝච්ටද? දෙකම ලස්සනයිනේ. ඔව්. ඔක්කොම පෙන්වන්න යන්නේ. ආ දැන් ඔක්කොම. හරි අපි අහමු මේ ප්‍රශ්නේ අන්තිමට. मिले तो हमको बड़े नसीबों से එකක් එක. बड़े नसीबों से बड़े नसीबों से चुराया है मैंने किस्मत की लगी ओर से ते मंगते प्यानो अब ये तीन मेतने हिटिया का मतलब तीन के लिए इतनो डक के लाने आते उतने हिटिया तो वैदन नहीं पते मामा मेतरीन दंग वाट मंग मेतरीन दल मंग वाट क्यों आने सिंधु ने वाह एकात मतलब तीन आ गए ना तो इतने उतार में हिता नहीं මම තෝරගන්නේ කෝච් උරේෂා. මම ලස්සන සිටි ඔයා. ඔයාගේ හැකියාව තව ඉස්සරහටම ගෙනියන්න දෙනවා. මේ මෙතන කියන එක පුතේ ඇත්ත එකක් නේද? ඇත්ත මාක් එකක් නේ. මගේ තියෙන එකක්. Right? All the best. අරුණේ ලස්සන්ට කීපෙක් කෙනාට ගියා
මගේ ටීම් එකේ මේ පර්ෆෝමන්ස් එකට ඔයත් කැමතිද? අනිවාර්යෙන්ම මේ වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. මේ වගේ පර්ෆෝමන්ස් දිගටම බලන්න කැමති නම් අමතක නොකර The Voice Kids Sri Lanka YouTube channel එක දැන් subscribe කරන්න.